රමේෂ් අයියා NS එක නම් මරුනේ. අඩෝ ඔව් බං, ඒක නම් මරු. අද නම් වටයක් ඉල්ල ගන්න ඕනි ඈ. ඔව් අද නම් වටයක් පදින්න ඕනේ. ආ අර එන්නේ. ආ මල්ලිලා. රමේෂ් අයියේ අද නම් මට බයික් එකේ වටයක් ඕනිමයි ඈ. අනේ පිස්සුද බං රමේෂ්, මේ පාරේ ඉන්න පොඩි උන්ට බයික් එක දෙන්න. නෑ කමක් නෑ රමේෂ් අයියේ, යන්න ආපු ගමන පරිස්සමෙන් ගිහින් එන්න. නෑ මල්ලි කමක් නෑ, ඔය බයිසිකලේ වටයක් පැදලා එන්න. එහෙනම් රමේෂ් උඹ පොඩි උන්ට බයික් දීලා ඉඳන් මං යන්න ආපු ගමන යන්නම්. අඩෝ එහෙම කියන්න එපා බං. අපිටත් බයික් නැතුව අපි කොච්චර අසරණ වුණාද? අපිට හදිස්සියක් නෑනේ බං. වටයක් පැදලා ආපුදේ. හරි හරි වටයක් දෙනවකම උන්ට ගිහින් එන්න. උඹ ඉල්ලන හැම එකාටම බයික් එක දීලා බලහන්කො කැඩුණු දවසට එක එක්කවත් ඉන්නවද කියලා. ඒකට කමක් නෑ බං, මං දන්නවා ඒගොල්ලන්ගේ ආසාවේ තරම. මටත් බයික් එකක් නැති කාලේ මාත් සෑහෙන්න අසරණ වුණා බං බයික් ඉල්ලලා. මං දන්නවා බං ඒගොල්ලන්ගේ දුක. ඒකයි මං උඹට අරම කිව්වේ. අනික බයික් වුණට කවදාවත් බෙහෙත් නෑ බං. මටත් දැන් තමයි බං තේරෙන්නේ උඹ මට කියපු දේ..